Hello everyone. ප්‍රායෝගිකව ඉංග්‍රීසියෙන් ඔයාලා කතා කරනකොට වරද්දා ගන්න පොඩි තැනක් කියලා දෙන්න තමයි මේ සූදානම් වන්නේ. දැන් අපි මෙන්න මෙහෙම අදහස් කියනවානේ. මම දැක්කා ඔයා එනවා. මම දැක්කා ඔයා යනවා. මම දැක්කා ඔයා නට ඉන්නවා. මම දැක්කා ඔහු සරුංගලයක් යවමින් ඉන්නවා. මම දැක්කා කාංචනා කොල්ලෙක් එක්ක කතා කර ඉන්නවා. ඔන්න ඔය වගේ අදහස් කියනකොට ගොඩක් අයට වරදිනවා. දැන් පළවෙනි වාක්‍යයට අපි යමු. මම දැක්කා ඔයා එනවා. කොහොමද මේ වාක්‍යය ඔයා ඉංග්‍රීසියෙන් කියන්නේ? ගොඩක් අයට වරදින වාක්‍යයක්. සමහර විට ඔබ දන්නවත් ඇති, සමහර විට ඔබ වැරදියට භාවිත කරනවත් ඇති. ගොඩක් අය වැරදියට මේක කියන්නේ මෙන්න මෙහෙමයි. මම දැක්කා ඔයා එනවා. මම දැක්කා මම දැක්කා මම දැක්කා ඔයා එනවා. I saw you are coming. අන්න එහෙමයි කියන්නේ. I saw you are coming. වැරදි. එහෙම භාවිත කරන්න එපා. මෙහි නිවැරදි භාවිතය තමයි I saw you coming. youට පස්සේ ක්‍රියාපදයේ ing ස්වරූපේ තියන්න. කොහොමද නිවැරදිව භාවිත කරන්නේ? මම දැක්කා ඔයා එනවා. I saw you coming. I saw you coming. වැරදියට කියන්න එපා. I saw you are coming කියන්න එපා. හොඳයි. ඒක අපිට ඕනම ආකාරයකට කියන්න පුළුවන්. මම දැක්කා ඔවුන් එනවා. I saw them coming. දේගේ ඔබ්ජෙක්ටිව් අවස්ථාව තමයි මෙහිදී අපි භාවිත කරන්නේ. I saw them coming. මම දැක්කා එයාලා එනවා. මම දැක්කා ඇය එනවා. කොහොමද ඒක කියන්නේ? I saw her coming. මම දැක්කා ඔහු එනවා කියලාත් අපිට කියන්න පුළුවන්. I saw him coming කියලා. හරිම ලේසි මේ භාවිතය හොඳින් මතක තියාගන්න. ගොඩක් අය වරද්ද ගන්න නිසායි අපි මේ ඔබට කියලා දෙන්නේ. හොඳයි, අපි තවත් වාක්‍යයක් ගමු. මම දැක්කා ඔයා පාටියේ නට ඉන්නවා. කොහොමද කියන්නේ? නටනවද කියන්නේ ඩාන්ස් කියලා? වැරදියට නම් ඔබ කියන්න එපා මෙන්න මෙහෙම. I saw you are dancing at the party. ඒ ආකාරයට ඔබ කියන්නත් එපා, කියන්න හුරු වෙන්නත් එපා. කොහොමද නිවැරදිව කියන්නේ? I saw you dancing at the party. I saw you dancing at the party. මම දැක්කා ඔයා පාටියේ නට ඉන්නවා. පැහැදිලි නේද? අපි කියමු මෙහෙම. මම දැක්කා ඔහු පාටියේ නට ඉන්නවා. කොහොමද කියන්නේ? I saw him. මම දැක්කා ඔහු. I saw him. himට පස්සේ දාන්න ක්‍රියාපදයේ ing ස්වරූපය. I saw him dancing at the party. හරිම ලේසි මේට හුරු වුණාම භාවිත කරන්න. මම දැක්කා ඔවුන් පාටියේ නට ඉන්නවා. I saw them dancing at the party. I saw them dancing at the party. right. හොඳින් මතක තියාගන්න. මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපගේ ත්‍රිමාසික ප්‍රායෝගික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වීමේ හැකියාව තියෙනවා. පෙබරවාරි 17 සිකුරාදා රාත්‍රී 8ට Zoom හරහා ඔන්ලයින් තමා නොමිලේ දේශනය පවත්වන්නේ. ඉතින් ලංකාවේ විතරක් නෙවෙයි, ඔබ කොතනක සිටියත් ඔබට Zoom හරහා පවත්වන මේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙලා අපගේ ප්‍රායෝගික ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳ සෑම සියලු විස්තරයක්ම ඔබට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔබ කැමති නම් මේ වැඩසටහනට සම්බන්ධ වෙන්න. ඒ වගේම තමයි මතක් කරන්නට ඕන කිසිදු වයස් භේදයක් නැහැ. ඒ වගේම කිසිදු මූලික දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ දේශනයට සම්බන්ධ වීමට සහ අපගේ ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාව හදාරන්න. හොඳයි. ඔබ කැමති නම් මේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙලා මේ පිළිබඳ දැනුවත් වන්න. තිරේ දිස් වෙන මෙන්න මේ නම්බරයකට 071 47 22 516ට ඔබගේ නම මේ දැන්ම WhatsApp කරන්න. 071 47 22 516. අපි එවිට ඔබට Zoom link එක සහ සියලුම විස්තර ඔබට ලබා දෙන්නම්. හොඳයි. එහෙනම් අපි තවත් වාක්‍ය කීපයක් නිර්මාණය කරන්න යමු. හොඳයි. කොහොමද කියන්නේ? මම දැක්කා ඔයා ඔරලෝසු කණුව ළඟ හිටගෙන ඉන්නවා. මම දැක්කා ඔයා ඔරලෝසු කණුව ළඟ හිටගෙන ඉන්නවා. කොහොමද කියන්නේ? I saw you standing at the clock tower. stand කියන්නේ හිටගෙන ඉන්නවා. I saw you standing at the clock tower. මම දැක්කා ඔයා ඔරලෝසු කණුව ළඟ හිටගෙන ඉන්නවා. හොඳයි. කොහොමද කියන්නේ මෙන්න මේ වාක්‍ය?
මම දැක්කා ඔයා කොල්ලෙක් එක්ක කතා කර කර ඉන්නවා. අම්මා කියනවා දුවට මම දැක්කා ඔයා කොල්ලෙක් එක්ක කතා කර කර ඉන්නවා. බොරු කියන්න එපා. Don't tell lies. මම දැක්කා ඔයා කොල්ලෙක් එක්ක කතා කර කර ඉන්නවා. I saw you talking with the boy. I saw you talking. මම දැක්කා ඔයා කතා කර කර ඉන්නවා කොල්ලෙක් එක්ක with the boy. I saw you talking with the boy. මම දැක්කා ඔයා කොල්ලෙක් එක්ක කතා කර කර ඉන්නවා. කොහොමද කියන්නේ ඒකම මම දැක්කා ඔයා කෙල්ලෙක් එක්ක කතා කර කර ඉන්නවා කියලා. හරිම ලේසි ඔබට පුළුවන්. I saw you talking with a girl. I saw you talking with a girl. මම දැක්කා ඔයා කෙල්ලෙක් එක්ක කතා කර කර ඉන්නවා. හොඳයි. දැක්කා කියනවා වගේම අපි දැක්කේ නෑ කියලාත් කියනවා නේද? දැක්කා වගේම දැක්කේ නෑ කියලාත් කියනවනේ. මම දැක්කේ නෑ ඔයා එනවා. මම දැක්කා I saw. මම දැක්කේ නෑ කියන්නේ කොහොමද? I didn't saw එහෙම නෙවෙයි. I didn't see. I saw මම දැක්කා. මම දැක්කේ නෑ. I didn't see. හොඳින් මතක තියාගන්න. I didn't see මම දැක්කේ නෑ. මම දැක්කේ නෑ ඔයා එනවා. I didn't see you coming. I didn't see you coming. මම දැක්කේ නෑ ඔයා එනවා. මම දැක්කේ නෑ ඔයා පාටියේ නටනවා. I didn't see you dancing at the party. I didn't see you dancing at the party. මම දැක්කේ නෑ එයාලා පාටියේ නටනවා. කොහොමද කියන්නේ? I didn't see them dancing at the party. I didn't see them dancing at the party. මේක හොඳට කටට හුරු කරගන්න. හුරුන් නැත්නම් ඔබට ප්‍රායෝගිකව ඉක්මනින් මේ භාවිතා කරන්නට නොහැකි වෙනවා. හොඳයි. එහෙනම් මේ භාවිතය හොඳින් අවබෝධ කරගෙන ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී නිවැරදිව භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි එහෙනම් අපගේ නොමිලේ වැඩසටහනට සම්බන්ධ වන්නට තිරේ දිස්වන මෙන්න මේ නම්බර් එකට ඔබගේ නම මේ දැන්ම WhatsApp කරන්න. අපි එහෙනම් තවත් ලෙසන් එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.